Hi everyone, welcome to my very first YouTube video. ඉතින් අද අපි යන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ හැටන් තලවකැලේ රෝඩ් එකේ තලවකැලේ ටවුන් එකට කිට්ටුවෙන් තියෙන සේන්ට් ක්ලියර් ෆෝල් එක බලන්න. කොළඹ ඉඳලා ට්‍රේන් එකේ යන කෙනෙක්ට නම් තලවකැලේ ස්ටේෂන් එකෙන් බැහැලා ටුක් එකක් අරගෙන කිලෝමීටර් 3ක් විතර නුවරඑළිය හැටන් රෝඩ් එකේ ආවට පස්සේ සේන්ට් ක්ලියර් view point එකට යන්න පුළුවන්. කොළඹ කොටුවෙන් උදේ 5:55 පොඩිමණිගේ ට්‍රේන් එකේ ආවම ඔයාලට දවල් 12 වගේ වෙද්දි තලවකැලේ ස්ටේෂන් එකෙන් බහින්න පුළුවන්. සේන්ට් ක්ලියර් විශේෂ වෙන්න එක හේතුවක් තමයි අපිට ඒකට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්, පාර අයින ඉඳගෙන බලන්න පුළුවන්. ඒ වගේම තමයි සේන්ට් ක්ලියර් බතුයාය මැදින් තමයි මේ වෝටර්ෆෝල් එක ගලාගෙන යන්නේ. ඒක නිසා මේකට මාරම ලස්සනක් එකතු වෙලා තියෙනවා. ටූරිස්ට්ලා අතරේ සේන්ට් ක්ලියර් ෆේමස් වෙලා තියෙන ලිටල් නයගරා කියලා. ඉහළ කොත්මලේ ජල විදුලි ව්‍යාපෘතියේ බලපෑම හින්දා මේකේ ජල මට්ටම නිතරම වෙනස් වෙන්න පුළුවන්. අපි යන්න කලින් දවසේ හොඳටම වැහැලා තිබුණ නිසා අපි යද්දී අපිට ලස්සන view එකක් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලත් සේන්ට් ක්ලියර් බලන්න යනවා නම් ඒ පරිසරයට හානියක් නොකර සුන්දර මතක ටිකක් විතරක් අරගෙන එන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඉස්සරහටත් මේ වගේ ලස්සන විසිටින් ප්ලේසස් ගැන දැනගන්න රොමාවේ YouTube channel එක subscribe කරලා තියාගන්න. Thanks for watching. Bye bye.